ආයු පොවන් මුළු ලොවම කැළඹූ ශෝක ජනක පුවතක් මෙන්න. ඔබ කවුරුත් දන්නවා මේ දවස්වල යුද උණුසුම වැඩිම තියෙන්නේ ගාසා ඊශ්‍රායල් දෙපිරිස අතර. භූමිය බෙදා ගන්න ජාති ආගම වෙනුවෙන් මෙම රටවල් දෙක එකට එක ගහ ගන්නවා. ඉතින් මේ වගේ ගහ ගන්න වෙලාවක මේ වගේ අවතන්නුණු අසරණ පවුල් තමයි ගොඩක්ම මෙවට මුණ දීලා තියෙන්නේ. මේ වගේ අසරණ පවුල් ඒව ප්‍රහාරවලින් පීඩාවටපත් වෙච්ච පුද්ගලයන් දැනට කාත් කවුරුවත් නැතුව ඉන්න තැනක් නැතුව ඔවුන් නවාතැන්ගෙන තියෙන්නේ ගාසා තීරයේ වගේම ඊශ්‍රායලෙත්. පාසල්වල පල්ලිවල ඒ වගේ පොදු ස්ථානවල තමයි මොවුන් ආරක්ෂාව උපත නවාතැන් අරගෙන සිටින්නේ. මොවුන් ඒ ගැනවත් නොසිතා කිසිම සානුකම්පාවක් නැතුව එකට එක මේ තැන්වලට ප්‍රහාරෙල්ල කරනවා. මේ ඒ ගැන පුවතා. මෙලඟදී ගාසා තීරයේ අවතැන්වුණු පවුල් නවාතැන්ගෙන සිටපු පාසලකට එල්ල වූ ඊශ්‍රායල් ප්‍රහාරයකින් දහ දෙනෙක්ම මැරිලා. ආරක්ෂාවක් පතා තව තැනකට ගියත් එතනද ආරක්ෂාවක් නැති කිරීමට තරම් මෙම පුද්ගලයන් තිරිසන්නු බවට පත්වෙලා. තවත් 20 දෙනෙක් පමණ ප්‍රහාරයෙන් තුවාල ලබා ඇති බව තමයි විදේශ මාධ්‍ය වාර්තා සඳහන් කළේ. ප්‍රහාරය එල්ල වූ පාසලේ සුන්බුන් අතර තවත් පුද්ගලයන් සිර වී සිටි හැකි බවටද එරට සෞඛ්‍ය නිලධාරීන් සැකපල කරනවා. පසුගිය වසරේ ඔක්තෝබර් 7 වනදා ඊශ්‍රායලයට එල්ල කර ප්‍රහාරය හමුවේ පොඩි ගණක් නෙමෙයි ගාසා තීරයේ පමණක් පුද්ගලයන් 43,799ක්ම මැරිලා. විදේශ මාධ්‍ය වාර්තා තමයි මේ බව සඳහන් කළේ. කවුරුත් ඉපදිලා ඉන්නේ ජීවත් වෙන්න ආසාවෙන්. ඒ සමහරක් ප්‍රබලයන්ගේ තියෙන බලතණ්හාව, ජාතියකම් තණ්හාව නිසා ජීවත් වෙන්න පුංචි රැකියාවක් කරගෙන සිටින මිනිසුනුත් අද නිකන් අපරාධමේ ප්‍රහාරවලට ලක් වෙලා බොහෝ දෙනා මිය යනවා. ඉතින් මේක සාධාරණද? ඒ ගැන පහතින් ඔබේ අදහස අපට දන්වන්න. මේ වගේ තවත් උණුසුම් පුවත් ලබසනින්ම අප ඔබ වෙතට ගෙන එනවා. අප සමගම රැඳී සිටින්න.